සරසනා තරු උයනා සේ සිත පහදවනා උදා ලහිරු සේ සනසනා තරු උයනා සේ සිත පහදවනා සමිඳුනි ඔබ වේවා මා ලය මැදරේ සඳ වතුරක් සේ මෙත් සමිඳුනේ නා දිව මధుරක් සේ. පිළිණ ලක්ෂාන් අපිට වැඩිය ඔබ බොහෝ දුර ගිහින්. මට ඔබ මුණ ගැහෙන්නේ බොහොම ඔබ ඉතාමත් කුඩා සන්ධි, ඉතාමත් කුඩා සන්ධියේදී. ඒ එදා පොඩි කලිසම් කොටයක් ඇඳගෙන හිටපු ඒ කොළු ගැටියද මේ කියලා හිතෙනවා. අපි ඔබ පහු කරලා ගොඩාක් දුර ගිහින් ඔබ. ඉතින් බොහොම සතුටුයි ඔබ කොයිතරම් දුර ගියත් මේ ගමේ එකම අසල්වාසීකම අමතක කළේ නැහැ. ඔහු තමයි බොහොම මේ පුණ්‍යවන්ත නිර්මාණය ගැන, මේ එකමුතුකම ගැන, මේ යුත් ක්‍රීඩා සමාජය ගැන බොහොම හැඟීම්බර ගීතයක් රචනා කළේ. ඒ ගීතය ඔබ නිතරම ශ්‍රවණය කළා. ඉතින් ඔබට බොහොමත්ම ස්තුතියි මෙතනට පැමිණලා අපි හිතන්නේ නැති පැත්තක්, අපිට දැනුමක් නැති පැත්තක්.